हाय गुआन सिरो दिनाटम इतिंग मम हेतु अद गुडा क्लोजिंग टेक्निक्स सीना है भाई बहुलव भाविता करन बहुलव भाविता करन कीपैक गेन ओगलोत एक साकाचा करन एत एकम पोडी एग्जांपल्स टिकक देन्न कोहमद अपी ए अवस्था वलदी प्रश्नयक अहला क्लोजिंग एकट यान्ने नैतन अपी कोहमद उत्साह करन्ने होंद क्लोजिंग एकट यान्न सामान्य දැන් ක්ලෝසින් කියන ස්ටේජ් එක දැන් MDRT වල ක්ලෝසින් ටෙක්නික්ස් ගැන කතා කරද්දී MDRT වල කියනවා 18 15 5 කියලා ෆෝමියුලා එකක්. ඉතින් ඒකලෝ පැහැදිලිවම කියනවා 80% ෆැක්ට් ෆයින්ඩින්ග් 80%ක් ෆැක්ට් ෆයින්ඩින් 15%ක් ඩිසයින් කරන්නක නැත්තම් සොලියුෂන් එක නිර්මාණය කිරීම 15%ක් ක්ලෝසින් කියලා. ඒකෙන් අදහස් කරන්නේ හොඳ ෆැක්ට් ෆයින්ඩින් එකක් කරොත් वो तो डिजाइन ने का खेलू हो एक क्लोजिंग हो रहा है पास हो गया ने का देखना आपने बालम सामान्य जीवित हो बोलो दाना हो बोलो टेल के निकला टेल इससे लम को तो कराने वो आगे नीड देगा ना मुखाद मुखाद पर्पस है मुखाद इवेंट है या आपने कहा ना इवेंट है मुखाद किया इतना आप ये इवेंट है का मुखाद किया क्यों हम या आपने कहा ना मुखाद वो मटेरियल मुखाद पाठ या हुदर नीड हुदर नीड मेशरमेंट डिजाइन कर या डिजाइन कर अभी फिटोन तो आप फिटोन की बल डिजाइन देखा आप नीड देखा पार्ट कलर एक शेप एक हेड को लसन तीन पास फाइनल डिसीजन देखते कैमरा क्लास कौर आप हम ගෙදර කවුරු හරි ආවම ගිහිල්ලා අහන මොනවාද කන්නේ කොහමද හොඳ මොනවා ලෑස්ති කරන්නද ඉතින් එහෙම අහන්න නැතුව හදන අවස්ථාවල් තියෙනවා හැබැයි ඒ අහන්න නැතුව හදද්දී හොඳ අවබෝධයක් ගන්නවා දන්න කෙනෙක් නැහැ හැබැයි ඔයාලා කන්නා කොයි රෙස්ටුරන්ට් එකක් ගියා නම් එයා ඇවිල්ලා අහලා මිරිස් කොච්චර දානවද ලුණු ඕනද ඇඩිෂනල් මොනවාද ඕන මේවා අහලා තමයි ඩිසයින් කරලා දෙන්නේ ඉතින් ලයිෆ් ඉන්ෂුරන්ස් ඩිසයින් එකක් හදද්දී අපි මේක ගැන හිතන්න ඕන අපි මේක ගැන හිතලා අනිවාර්යයෙන්ම ලස්සන ඩිසයින් එකක් කරන්න ඕනේ. ඒතකොට දැන් මම මෙතෙන්දී ඔයගොල්ලෝ එක්ක සාකච්ඡා කරන්නේ ෆයිනල් ස්ටේජ් එකේදී කස්ටමර්ගේ ක්ලෝස් කරන එක නැත්නම් කස්ටමර් ඩිසිෂන් එක ගන්න තීරණය ගන්න පොළඹවන විදිය. දැන් ඔයගොල්ලෝ දන්නවා නිකන් සයිකලොජි වල කියනවා දැන් අපි යමකට කැමති වුණාට අපි තීරණය ගන්න පරක්කු කරන මේක ඉනර්ෂියා කියන දේ. ඒ කියන්නේ सिग्नल प्रोग्राम प्रोग्राम कथा कर आया लाव का भी कथा कर मुने अथवा तब डिटेल्स बाइंग एक बाइंग एक का सिग्नल लेकर तुम्हें मिला दी गनी में एक का सिग्नल लेकर तुम्हें निश्चित तार है नेता बोलूंगा वाला मैं हम कर लूँ अरे अन्य वा उन द बाइंग सिग्नल्स तो ये बाइंग सिग्नल्स आप इतना हुए न बोले मिला दी गनी में सिग्नल्स हुए न कोटम आप ही मैं वागे क्रॉसिंग का पाविच करा ना तो एक क्रॉसिंग के में बिजनेस का क्रॉस रही है ना दान ने සමහර වෙලාවට ක්ලෝසින් 2 3 4 පාවිච්චි කරන්න සමහරකට එක ක්ලෝස් එක එකෙන්ම වැඩේ වෙන්නත් පුළුවන් අපි දන්නේ නැහැ ඔයා අධෛර්යමත් වෙන්න එපා එකකින් උනේ නැහැ කියලා දෙවෙනි එකක් try කරන්න පාඩ වැඩි වගේ තියෙනවා වෙන දාසක try කරන්න හැබැයි හොඳට මතක තියාගන්න try කරන්නම වෙනවා ව්‍යාපාරය අවසන් කරලා relationship එක පටන් ගන්න දැන් අපි උනත් යම් කිසි වෙලාවකදී අපි මේ ගෙදර සාමාන්‍ය ජීවිතේ ක්ලෝසින් පාවිච්චි කරන මම වෙලා තියෙන විදිහට අපි ඒ උදාහරණ ගමු. හරි? එතකොට මේකේ පළවෙනි එක මොකක්ද? ඩිරෙක්ට් ක්ලෝස් කියන්නේ නැත්තම් රිජු. දැන් රිජු ක්ලෝස් කියන එක හරි සරලයි. ඕන තරම් අපි සාමාන්‍ය ජීවිතේ කඩේක ගියා. අපි ඇඳුමක් බලනකොට අපි ඇඳම තෝරනකොටම අපි ළඟ ඉන්න ඒ ගෝලයා ඉඳන් සර් මේක දෙන්න සර් මේක ගන්න සර් මේක සර් ගැලපෙන ඩිරෙක්ට් කියන
वाहन रक्षण उदाहरण जीवित विश्वास मट्टम हाई वेन्नो हाई कैने वैडी वेन्नो एक अने कॉन्फिडेंस लेवल लेकर हाई वेन्नो वाटर उन्दर विश्वास है तेरे नोना कस्टमर पॉलिसी के कैम एक बाइंग सिग्नल लोडिंग आप इतना अलग आने पड़ो या किये ना देवान लोडिंग वाला दान नो ना एक बार एक अने प्रीमियम में कार्ड करान नो ना एक अने मुका मैं गान प्रीमियम में का मारा कंफर्टेबल ऐना सर तो पटांग टक दाल किया ना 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 वाइफ का डू आइन कराने पर मतलब वाइफ एक कम प्लान ने गन लोन क्यों होगा मांगवा क्या ने ऐना सर आप याद है एप्लीकेशन ने को पुरो बैंक पुरो मात्र क्या दिया गया ने मैं सिग्नल हारी रह देगा सिग्नल मुकोदर बिजनेस से का क्लोज करना विलाव क्या ने कामी कर रहा मैं साइकोलॉजिकल गेम में का तीन है मनोविद्या में मनोविद्या और बालिका कर ला कराने वाले दिया इमोशन से कहेंगे मेक करने का नहीं देना उधर मात्र दिया करने मिनिस्ट्रो लॉजिकल में का साइंटिस्ट लग प्रूव कर लेते हैं ना तर्कानुकूल व हितु आट लॉजिकल हितु आट फैक्स एक हितु आट डिसीशन ने का गाने इमोशन एकाई वाव हरी वैधगा डिसीशन ने के दी वाव हरी वैधगा तेन ने का තාත්තා කලින් වැඩ ඇරිලා එනවා
තාත්තා කලින් වැඩ ඇරලා එනවා. තාත්තා ගෙට ඇතුල් වෙනකොටම පුතා කියනවා අක්කට අක්කේ ලෑස්ති වෙන්න තාත්තිත් එක්ක පාක් එකට යන්න කියලා. දැන් තාත්තා කලින් ගෙදර ආවේ ඒක තාත්තගේ මොකක් හරි හේතුවක්. කොල්ලා කලින් ආපේගේ වාසිය ගන්නවා ක්ලෝසින් එක දානවා මොකක්ද අක්කේ ලෑස්ති වෙන්න අපි පාක් යන් කියලා. හන්දද තව ගෙදර දාන එක ක්ලෝස් එකක් කියන්න මොකක්ද දැන් අපි හිතමු මේක ඕන තරම් මගේ ඔළුවට එනවා ඒකයි මට දැන් අපි කොහේ හරි ට්‍රිප් එකක් යන්න ගෙදර කතා වෙලා තියෙනවා ගෙදර කතා වෙලා තියෙනකොට දැන් මේක මේ මේ වීකෙන්ඩ් එකේ යනවා කියන එක කතා වෙලා නැහැ ඒතර කවුරු හරි පුතා හරි දුව හරි අම්මගෙන් අහනවා අම්මේ දැන් අපි මේ ඉරිදාද එන්නේ සමුදාද එන්නේ නැහැ අපි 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 දැන් ට්‍රිප් එක යනවනේ අම්මේ ඒතර මං ඇහුවේ ඉරිදාද එන්නේ සමුදාද එන්නේ දැන් අම්මා ෂේප් එකේ ඉන්න තාත්තට කියනවා මේ අපි ට්‍රිප් එක යන එක ගෙදර වැඩි කතා වුණේ නැහැ අපි මේ යම් කියලා කතා වුණා මේ ඉරිදා යනවා කිව්වේ නැහැ මේ වීකෙන්ඩ් යනවා කිව්වේ නැහැ හැබැයි ළමයි හිතාගෙන ඉන්නේ මේ වීකෙන්ඩ් එක යනවා කියලා ඒ නිසා නේ මේ වීකෙන්ඩ් එකේ ගිහිල්ලා යමු කියලා ඉතින් තව උදාහරණ තියෙනවා මේක වීඩියෝ එකක් ඉදමද කියන්න බෑ නමුත් assume close over ගන්න හරිද එතකොට බිස්නස් එකේදී assume close එක කොහොමද ගන්න දැන් ඔයාලට තේරෙනවා අපිට ඩිරෙක්ට් එක දැම්ම වැඩ කරෙත් නැහැ चकित සමහර සෙල් එක නැති වෙන්නත් පුළුවන්. හරිද? ඔයා පොඩි ට්‍රයි එකක් දාන්න යන්නේ. ඇසියුම් කියන්නේ මම අනුමාන කරනවා මිනිස්සයා කැමති. මැඩම් කැමති, සර් කැමති මම උත්සාහයක් ගන්න උර දැන් ක්ලෝස් කරා. මොකද්ද දාන්න ක්ලෝස් එක? දැන් ඇග්‍රීඩ් නේ ගන්න කියන්නේ. මම ඇසියුම් කරලා කියනවා. සර් මම හෙට සර්ව එක කරන් යන්න ගෙදර එන්නද මෙඩිකල් එකට නැත්නම් සර් හොස්පිටල් එකට? දැන් බිස්නස් එක ගන්නවා කිව්වෙත් නෑ හරිද අද ගම් කිව්වෙත් නෑ සල්ලි ගෙවනවා කිව්වෙත් නෑ හැබැයි ඔයා විශ්වාසයෙන් මෙඩිකල් එක ගැන කතා කරනවා මම එන්නද සර් ඩිරෙක්ට් හොස්පිටල් එකට එනවද කසමකොත් නෑ ඔයා එන්න ඕනේ නෑ මං එන්නම් කියලා හරි නේද වැඩි හරි අන්න ඒක තමයි ඇසියු තව ඇසියුම් ක්‍රෝස් එකක් තියෙනවා මොකක්ද සර් දැන් සගේ සර් චෙක් එක කොහෙන්ද සර් දෙන්නේ සේක මේ බැංක් ඔෆ් සිලෝන්ද පීපල්ස් බැංක්ද HSBCද එතකොට එකපාරට කියනවා නෑ නෑ චෙක් එක නෙවෙයි මම ක්‍රෙඩිට් කාඩ් ස්ටෑන්ඩින් ඕඩර් එකක් දෙන්න ඒක ලේසි හරි ඒක ලේසි ඒක නම් මොකද කරේ ඔය චෙක් එක ගියා කියලා තව එකක් කියන්න මොකක්ද तारे का तब है देंगे अभी प्रोपोज़ल में हम फील कर ला नेता कस्टमर ते कता कर ला अभी आना मैं देंगे क्रॉसिंग स्टेज के ने में क्रॉसिंग स्टेज के रहे अभी लवार हितना हरी के ला वो यार टक्कर लगी ना समान गई ना असाइनमेंट के यदि पॉलिसी बेनिफिशियरी विद्या तो दारु देना है वाइफ होई तुंदे ना मांगे ना दान बेनिफिशियरी दाने सामान्य डिसाइड कर सामान्य डिसाइड कर लेते अरे अन्य वाके तमाय अस्सुम करना एक ही अन्य हरिया तमाय अस्सुम किया ने वो या डायरेक्ट कोर्स के क्वेश्चन ने का फन नला डिसीजन ने का गत्ता का पास्से करना दया गैना कतार करना एक तमाय कर हाँ की वाला पास्से करना दया गैना कतार හරිද හැබැයි වාඩියා ඔතෝරිටි එකෙන් කතා කරන එක නේ සර් අපි සර් මම එන්නද ගෙදර නැත්තම් සර් එනවා
मेथड्स उदाहरण ह्यूमन इमोशन मैनिपुलेट करना एक भावित्य करना या किसी वैरदी विधेयक के लिए किया नाम मेक आपकी दान आप होंद कराने रक्षण आप विकुण बहुत एक तीरने उदाव कर मेरा दाखिया आप किया अभी दाखिल चॉइस करा दिन सर क्रेडिट कार्ड स्कैनिंग और दिन क्विक पे मतलब होंगे सर पास सर सर मे प्लान सर अभी 2015 बैल हुआ सर 20 इयर्स का 15 इयर्स का सर रिटायरमेंट का सर रिटायरमेंट इनकम में का पीरियड का ना तो हमने तो मैच्योरिटी का सर एक सर का ये वाली हमने तो सर मानदुन प्लान देखे सॉल्यूशन ने का सर गैलपेन ने हमने तो एक प्लान का then price එකට සම්බන්ධ දේවල් මොනවද plan එක තියෙන්නේ price එක සම්බන්ධ මම උදාහරණයක් කියනවා මම ගිහිල්ලා ගෙදරට යත් එක්ක කාර් එකක් බලන්න හරිද දැන් කාර් සේල් එකේ ගිහිල්ලා බලනකොට brand new cars ගොඩාක් තියෙනවා එක එක cars යාතිය එතකොට එක කාර් එකක් තියෙනවා අපි හිතමු Toyota කාර් එකක් තියෙනවා හොඳයි ලස්සනයි comfortable හැම අතින්ම හොඳයි හැබැයි ෆුවල් කන්සම්ප්ෂන් එකත් හොඳටම හොඳයි ෂෝක් කාර් එක හැබැයි ඒකේ තියෙන්නේ එයා බෑග්ස් දෙක ඉස්සරහා විතරයි ඊට පස්සේ තව මේ පැත්තෙන් දෙනවා BMW එකක් 3 series එකක් මේක සුපර් සැලුන් එකක් මේක 3 series 3 series එකේ හාඩි කම් කම්පෙයාර් ටු Toyota BMW ඉස් අ හාඩි කම් ग्राउंड क्लियरेंस Then, अपने तमों
Toyota versus BMW million දෙකක වෙනසක් තියෙනවා. million දෙකක වෙනසක් තියෙනවා. තාත්තා කැමති Toyota එකට යන්න. මොකද මේ වෙලාවේ අර භාගයක් ලීස් කරනවානේ. ලීස් එක අඩුයි. හැබැයි තාත්තගේ නීඩ් එක දිහා බලපුවම දැන් මේ ඇවිල්ලා ඉන්නේ කවුරු එක්කද? වයිෆ්ත් ඇවිල්ලා ඉන්නවා. පොඩි දරුවෝ තුන්දෙනෙකුත් ඇවිල්ලා ඉන්නවා. හරිද? කාසේ මිනිස්සයාගේ හිත කියනවා ෆැමිලි එකට ගැලපෙන්නේ. එයාගේ හිත කියනවා ගැලපෙන්නේ BMW එක කියලා. ඇයි ඒ? දරුවෝ තුන්දෙනෙක් ඉන්නවා. එයා බෑග් දාසියක් තියෙනවා. හාඩිකා. වැඩි බර. Very hardy car, high up, hari strong car, road grip pe ka hari mandai, barai bend ka fast kartam, brake system mein ke ma hari mandai, kuda BMW safest safety pe thing, gudak idhri endi na kare ka. Dar maya galan hada hada price pe ka hada wife te gina dali me mane, mage installment te ka di ante ka Toyota ke second hand market te ka value. අපිට ආයෙ විකුණන්න ලේසි රීසේල් වැලියු එක වැඩි පාර්ට්ස් වල ගාන අඩුයි කියලා කොස්ට් එකේමයි ඉන්නේ ප්‍රයිස් කොන්ෂස් ද සේල්ස්මන් බලාගෙන ඉන්නවා මේක සේල්ස්මන් බලාගෙන ඉන්නකොට සේල්ස්මන් එක තැනකදී කස්ටමර්ට අහනවා මේක අපි NLP වලින් කියනවා චන්ක් අප් කරනවා කියලා ඒක තැනකදී සේල්ස් පර්සන් අහනවා සර්ගේ ජීවිතේ වැදගත්ම සර් වැදගත්ම වස්තු කාරයකට ගෙදරද දරුවෝ සර් කාරයක් හරි ගයක් හරි ගන්නවා සර්ගේ වැදගත්ම සම්පත වෙන දරුවන්ට සර් 100ට කීයක් දෙනවා ඒ තීරණයේදී දරුවෝ ගැන 100ට කොච්චර හිතනවා තාත්තා කැලින්ම දිනන एक ना इतनी मानसी है तो अनुवाद कर देना दरोगे तो समान सी एस सी आते हैं ना एना सर बीएमडब्ल्यू का कार ना देखा था मैंने एक आप 60 नया बैग से ना मेरे का लो के पूरा मैं टेस्ट कर बुकार गया था खाव दाव कर कंप्लेंस 0.01% और बड़ा वैल्यूअल आने से लो के या बैग से तो फंक्शन नहीं करना देवरी कार नहीं सर මේක හානික බරයි හැප්පුණස් වෙයි ඉම්පැක්ට් එක හරිය අඩුයි හරිම අඩුයි දරුවෝ පොඩි නිසා පිටිපස්සේ සීට් එකේ යන්නේ සර් ඉස්සරහා විතරයි Toyota එකේ යා බෑග් තියෙන්නේ BMW එක තමයි සර් කරපේ අපි මේක කරමු ඒක ඇතුලේ ප්‍රයිස් වැලියු කෝස් එකක් තියෙනවා ඩිරෙක්ට් කෝස් එකක් තියෙනවා දෙක මික්ස් කරලා කරා හරිද තේරුණා දැන් අපි එමු මොකටද ඉන්ෂුරන්ස් වලට ඉන්ෂුරන්ස් වල ප්‍රීමියම් වැඩි රිටර්න් මදි ඔන්නවා කියලා ඔයාගෙන ඉඳලා සමහර හાર્ට් ක්ලෝස් එකක් දාන්න දෙයි තමයි හાર્ට් ක්ලෝස් එකක් දාන්න දෙයි මොකද හાર્ට් ක්ලෝස් කියන්නේ ආගෙන ඉන්න සෙන්සිටිව් එක අල්ලන වැලින් ක්ලෝස් එක එයාගේ ජීවිතේ වැදගත් දේ අල්ලන්න. එයාගේ ජීවිතේ වැඩියෙන්ම හදවතට දැනෙන්නේ අල්ලන්න. ඒක අල්ලලා ඔයා ක්ලෝස් කරන්න. කස්ටමර් දැන් රිටර්න් වැඩි අර කම්පැනිය ලාභයි මේ කම්පැනිය ලාභයි අරගොල්ලෝ මේක දෙනවා අරගොල්ලෝ දෙනවා කිව්වා මොකද්ද ටෝයි එකක් ඇනුවල් ගෙව්වොත් බත් පැකට් එකක් දෙනවා කිව්වා හාෆ් ඉයරි ගෙව්වොත් ඊළඟට 10% ඩිස්කවුන්ට් එකක් දෙනවා කිව්වා වවුචර්ස් දෙනවා කිව්වා කීයේ කස්ටමර් කියනවා ප්‍රයිස් එකේ සමහර ලඩකේනවා මගේ ප්‍රීමියම් එක අඩුයි රිටර්න් ඔයාට වැඩි ලක්ෂ 5ක් වැඩි වන්දන අහගෙන අහගෙන ඉඳලා වැලියු ක්ලෝස් එකක් දාන එක්ක කම්පැනිස් එක කම්පයර් කරන්න වෙන්න පුළුවන් එහෙම නැත්නම් ලෑන්ඩ්ස් එක ක්ලෝස් කරන්න වෙන්න පුළුවන් ලෑන්ඩ් එකක් सापेक्ष इंश्योरेंस पहले क्लोज करता है वाहन सर्गे दारुवाट सानी में हादिसी तमाम से मम्मी क्वेश्चन एक हुआ
මගේ යුතුයකම තමයි සර් ඉන්ෂුරන්ස් එකක් ගනින්දි හරිම දෙයක් කියන්නේ සර් කාගෙන් ගත්තත් කවන්නේ මොකද ඒක සර්ගේ ඩිසිෂන් එක සර් දරුවේ දරුවට අවශ්‍ය වෙනවා එක්ස්පර්ට් ඇඩ්වයිස් එකක් ડોක්ටර් කෙනෙක් තමයි සර්ජරි එකක් සම්බන්ධ වෙන්න පුළුවන් මේ එක්ස්පර්ට් ඇඩ්වයිස් එක දෙන්න පුළුවන් දෙන්නේ කෙනෙක් එක්කෙනෙක් ලක්ෂ 5යි සර්ජරි එකක් නම් ඇඩ්වයිස් එක දෙන්න 25000ක් ගන්න තව එක්කෙනෙක් ඉන්නවා සර්ජරි එක ලක්ෂ 10යි ඇඩ්වයිස් එක දෙන්න 50000ක් ගන්න දෙන්නගේ සර්ජරි සහ ඇඩ්වයිස් එකේ සක්සස් රේෂියෝ එක බැලුවොත් 1 මිලියන් ගන්න ස්පෙෂලිස්ට් ගේ සක්සස් රේෂියෝ එක සර් 95% අනිත් එක්කෙනාගේ 65% සර් දැන් දරුවගෙන මේ තීරණය ගන්න යන සර් කාවද කන්සල් කරන්නේ සර් ප්‍රයිස් එක බලනවද එහෙම නැත්නම් ක්වොලිටි එක බලනවද මොකක්ද කරන්නේ සයිලන්ස් ඉන්න ඕක අහලා සයිලන්ස් ඉඳලා ඩිරෙක්ට් ක්ලෝස් කරලා ඩිරෙක්ට් ක්ලෝස් කරලා හරි ඒක එක තව එකක් ප්‍රයිස් වැලිය කස්ටමර් ගණන් හද හද කියනවා ක්‍රිටිකල් ඉල්නස් එකට රිටර්න් නැහැ අපරාධේ ක්‍රිටිකල් ඉල්නස් එක ක්‍රිටිකල් ඉල්නස් එක අපරාධ ක්‍රිටිකල් ඉල්නස් එක ඔව ආරම් වැඩන්නේ හැදුනත් ඉතින් එක සැරේනේ ගෙවන්නේ ඕකම කතාවක් එයා කියනවා අපි ඒක නැතුව ගමු නැත්තම් මට ලෙඩ හැදෙන්නේ නැහැ ඔබ මොම් යනවා හදලා හදලා පෙන්නන මේකට රිටර්න් නැහැ අපරාධලේ සල්ලි අවුරුදු 30ක් ගෙවනවා නැහැ හරි සගේ මම පොඩි ප්‍රශ්නයක් අහන්න සර් මේ බෙනිෆිට් එකට සර් අවුරුදු 20ටම ගෙවන්නේ මිලියන 2 ලක්ෂ 20යි ලක්ෂ 20යි ගෙවන්නේ ඒ කියන්නේ සර් අවුරුදු 20ක් සර් මේකට ගෙවලා ආයෝජනය කළා සර් මොකුත් උනේ නැත්තම් සර් සර් මේ ලක්ෂ 20 හම්බෙන්නේ නැහැ අපරාධනේ සර් සර් කියන්නේ ඔව් ඒ කියන්නේ සර් ලොස් 2 මිලියන් ලක්ෂ 20 සර් සර්ට හිට ආරංචියක් වෙනවා සර් බයිපාස් එකක් කරගන්න වෙනවා ඒ බයිපාස් එකට සර් ලක්ෂ 20ක් ඕන සර් ලක්ෂ 20 නැත්තම් බයිපාස් එක කරගන්නද ඩොක්ටර් කියනවා බයිපාස් එක කරගත්තේ නැත්නම් ජීවිතේ නැති වෙන්න පුළුවන් සර් ආක්ෂ ක්‍රිටිකල් ඉල්නස් එකකට ගෙවන මුදල ලක්ෂ 20 ලැබෙන්නේ නැති එකද ගෙදරට වෙන ලොකුම පාඩුව සර් වගේ කෙනෙක්ට බයිපාස් එකක් නොකර යම්කිසි අවාසනාවන්ත දෙයක් සිද්ධ වුණොත් ඒකෙන් වෙන පාඩුවද වැඩි කොකට වෙයි දරුවන්ගෙන් ඇහුවොත් ලක්ෂ 20 තියලා එක පැත්තකින් අනිත් පැත්තේ තාත්තා තියෙන දරුවන්ගෙන් ඇහුවොත් වයිෆ් කින් ඇහුවොත් වාට ඕන ලක්ෂ 20ද එහෙම නැත්තම් තාත්තද කියලා සර් හිතලා බලන්න ඒගොල්ලන්ගේ උත්තරේ මොකක් වෙයිද So the price value clause බොහෝ වෙලාවට value කතා කරනකොට emotional වෙනවා heart එකට needs වලට ඊළඟ එක මොකද්ද sudden death clause මේක ඕගොල්ලෝ දන්න මේක මම වැඩි වෙලාව ගන්න sudden death කියන්නේ අපි එක එක්ස්පීරියන්ස් එකක් කියන මරණ තුනක් තියෙනවා මරණ ජාති තුනක් එකක් ඔයා ගේ පවුල කෙනෙක් අකාල මරණයක් වෙනවා ඔයාගේ කස්ටමර් කෙනෙක් මරනවා ඔයා දන්න කෙනෙක් ඔයා කියන ස්ටෝරි එක ඔයාගේ හાર્ට් එකට ළඟ ඔයාම දන්න ස්ටෝරි එක ඔයා විඳපු එක දෙවෙනි ස්ටෝරි එක ඔයාගේ යාළුවෙක් කියලා ඔයාගේ යාළුවෙක් කියලා එහෙම නැත්නම් ඔයා දන්න කෙනෙක් සමාගමේ කෙනෙක්ගේ ස්ටෝරි එක
තුන්වෙනි සූරියක ප්‍රසිද්ධ කතාව ප්‍රසිද්ධ කතාව අපි දන්නේ ප්‍රසිද්ධ කතාව ප්‍රසිද්ධ කතාව ප්‍රසිද්ධ කතාව අපි දන්නේ ওই කතාව කියන්නේ එක ස්ටේජ් එකේ ප්‍රයිස් වැලියු ක්ලෝස් එකේ මෙතෙන් ධාරි මිනිස්සේ ප්‍රයිස් එක ගැන ගොඩාක් කතා කරන ස්ටෝරි එකක් කියන්නේ හරිද කෙනෙක් मेतन हिराबिलिटी sickness වෙන්න පුළුවන් ලෙඩක් වෙන්න පුළුවන් අකර්මණ්‍යතාවයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් death වෙන්න පුළුවන් හරිද ඊළඟ එක scarcity හිග බව හිග මේ දවස්වල popular එක මොකක්ද covid කාලේ ඔයගේ දවස්වල මේ plan එක අද පටන් ගත්තේ නැත්නම් හෙට සර් positive වුණා insurance ගන්න බැරි प्रीमियम දැන් මේකේ සාමාන්‍ය ජීවිතේ සාමාන්‍ය ජීවිතේ හරියට සාමාන්‍ය ජීවිතේ එක හරියට පාවිච්චි කරනවා දැන් ෆිල්ම් වල දෙන්නේ තව දවස් දෙකයි අවසාන දවස සේල් 23 ආ ඉවරයි තෝක අවසන් අන්තිම කෑලි තුන ඔය ස්කියාසෙට හිග බව හදිස්සියක් හදන ඒක වා මෙතන අනිවාර්යයෙන්ම මේක කියන්න පුළුවන්. තව එකක් මොකද්ද? ස්කෑසිටි. යමක් නැති වීම. ඒක ගෙදර. ඒක ස්කෑසිටි ගොඩක් කලාවට ගෙවල් වල. අපි කියනවා මොකද්ද? මල්ලාට කියන්නේ පෙර ගෙදර තියෙනනේ. තුනකට ඉස්සලා ආවෙ නැත්නම් කෑමනේ. ඔන්න. 11 වෙනකොට ගෙදර ආවෙ නැත්නම් දොරවහන. ඔන්න ස්කෑසිටි. හරි. ඒ වගේ දේවල් හරි උදේම ආවෙ නැත්තම් දැන් ડોක්ටර්ස්ලගේ අපොයින්ට්මන්ට් සමානලට උදේ පාන්දර ගියේ නැත්තම් බ්ලොක් කරන්න බුක් කර උදේ පාන්දරම ගියේ නැත්තම් බුක් කරන්න ඒ වගේ ස්කෑසිටි අපි සමහර වෙලාවට කියනවා සර් මේ ප්ලෑන් එක අද ගත්තේ නැත්තම් සර් මට හෙට සර්ට ගන්න බැරි වෙයි සර් හෙට හෙල්ත් එක වෙනස් වෙන්න පුළුවන් හෙල්ත් එක වෙනස් වෙන්න පුළුවන් හෙට අනිවාර්යයෙන්ම සර්ට හිතපු නැති කරදරයක් सर अनित सर वायस वैल्यू सर फनस्पा पैन मैं प्लान दंड बैर सर खबर नवे नीम प्रीमियम वैल्यू समाज एज मगे एज वेना पार्को दस्व मर के मस तुन की मगे एज वेना दंड बैर වැඩිම දේ තමයි වෙන්න පුළුවන් දේ තමයි අපිට ගරම් කරන්න බැරි තුනක් තියෙනවා. ඒක තමයි ස්කෑසිටි කියන ලස්සනම දේ නැත්තම් කියන්න ඕන දේ. අපි ජීවත් වෙන්නේ කියලා අපි දන්නේ නැහැ පරක්කු කරනකොට. ඒ ගමු කියන දවස වෙනකොට අපි ජීවත් වෙයිද දන්නේ. දෙවැනි එක අපි ජීවත් වෙනවා. හැබැයි හෙල්ත් එක ගරම් කරන්න බැහැ. හෙල්ත් එක වැඩි නරක වෙලා දෙන්න පුළුවන්, වර්ස්ට් වෙලා දෙන්න පුළුවන්. එහෙම නම් ප්‍රීමියම් එක වැඩි වෙන්න පුළුවන්. තුගෙනික මම ජීවත් වෙනවා හෙල්ත් එක බෑ ගන්න බැරි වෙන හරිද තව එකක් තියෙනවා නම් හතරවෙනි එකක් කතා කරන්න පුළුවන් කම්පැනි එකේ බෙනිෆිට් එක දෙන්නේ නැතුව ඉන්න තීරණය කරලා තියෙන්න පුළුවන් ඒ නිසා ඔයා සයිකලොජිකලි මේක ඔප්පු කරලා තියෙනවා මනෝවිද්‍යාඥයන් වාසිය පෙන්නනවට වැඩිය මිනිසුන්ට දැනෙනවා කියලා නැතිවීම
තියන දේ නැතිවීම තුලින් දැනෙන වේදනාව වැඩි යමක් අනාගතේ ලැබෙන දේ ලැබෙන්න තියෙන දේ නොලැබීම ලැබෙන්න තියෙන දේ නොලැබීමට වඩා තියන දේ නැතිවීමේ වේදනාව වැඩි සරි gedaraadama නැතිවීම වේදනාව වැඩි දරුවෙක් ඉස්කෝලෙන් අස්කරන්න වෙන එක වේදනාව වැඩි දැන් ඔයගොල්ලෝ මෙන්න මෙහෙම අහුවා ना अबे फेमस देता मैं वाइफ के ना इंश्योरेंस और साधन दान बा मेरे लावे हरी अमार हुई मुकदर दारु अंगे वैध थी ना स्कूल वैध के साली गान दो पोत्तोल्ड गान दो पोत्तोल्ड साली हो ना एंडू मोल्ड साली हो ना मैं दिसंबर मास बुढ़ा आप ये दा इन सब वाइ इंश्योरेंस के अनावश्य देवा लोट साली दान ले අපි දෙසැම්බර් වල පුතාව ඉස්කෝලෙන් අස්කරමුද කියලා වයිෆ් මොකක් කියලා වයිෆ් ෆයිව් වල පිස්සුද කියලා වයිෆ් හිතන්නේ මොකද්ද දරුවට ඇඳුම් අරන් දීලා කෑම දීලා පොත් අරන් දීලා ලස්සනට ඉස්කෝල් ගිහින් ඔයා අහන අස්කරමුද කියලා ඇත්තටම ඔයා අස්කරමුද කියලා අහන්නේ මොකද්ද තාත්තා නැති වුණත් ඇත්තටම මේ දරුවා ඒ උසස් පාසලෙන් අස්කරන්නේ මොකද මේ පාසල දරා ගන්න බැරි වෙනවා जीवित මේ ස්ටෝරි ක්ලෝස් එක මෙතෙන්ට ස්ටෝරි ක්ලෝස් එක හරි වැදගත් මෙතෙන්ට වැදගත් ස්ටෝරි අහගෙන ඉන්න තර්ක කොහොම හඳින ඉන්න ලෝකෙ දෙනවා අපිට පාලනය කරන්න බැරි දේවල් මිනිස්සු ආගය කරන්න පුළුවන් ඉන්ෆ්ලේෂන් රුපියල් බාල්ද ඉන්ෂුරන්ස් අරන් දෙන්නේ අවුරුදු 20කින් ලැබෙන ගාන මාදි हमने නැත්තම් අවුරුදු 20කට පස්සේ අගේ අඩු මුදලක් ලැබෙන එකද හොඳ හෙට ඉඳලා ගෙදර ආදායම නතර වෙන එකද හොඳ හෙට ඉඳලා ගෙදර ආදායම නතර වෙන එකද භයානක පාඩුව ලොකුම පාඩුව හෙට ඉඳලා ගෙදර ආදායම නතර වෙන එකද ලොකුම පාඩුව එහෙම නැත්නම් අවුරුදු 20කට පස්සේ අගේ ආඩු මුදලක් ගෙදරට ලැබෙන එකද කොහොමද කොහොමද ලොකුම පාඩුව ලොකුම පාඩුව තාත්තා ළඩ වුණාම දරුවෙක් ළඩ වුණාම භාර්යාව ළඩ වුණාම බෙහෙත් කරගන්න නැතුව බෙහෙත් කරගන්න සල්ලි නැතුව ගෙදර තියාගත්තම වෙන පාඩුවද වැඩි එහෙම නැත්නම් ඒ මුදල ඒ හෙල්ත් ඉන්ෂුරන්ස් එකට අයින් කරන මුදල අවුරුදු 20කින් පස්සේ ඩබල් වෙලා හම්බෙන්නේ කොහොමද පාඩුව තාත්තගේ ආදායම සම්පූර්ණයෙන්ම නතර වෙන එකේ පාඩුවද වැඩි අවුරුදු 20කට පස්සේ උද්දමනයට මූණ දීපු මුදලක් ලැබෙන එකද ලොකුම පාඩුව මුළු ශේෂතම විකුණන්න වෙන එකද ගෙදර දොර යාන වාහන විකුණන්න වෙන එකද ලොකුම පාඩුව ලබන සතියේ ඒව නැත්තම් ඔයා ලක්ෂ 30ක් ආයෝජනය කළා ලක්ෂ 50ක් ලැබෙන එකද ලොකුම පාඩුව මේකට අදාළ ස්ටෝරි එක කියන්න ස්ටෝරි කියන්නේ මෙන්න මෙහෙමයි හරි
ස්ටෝරි කියන එක වෙනම ස්කිල් එකක් මම ඒක වෙන දවසකදී කියලා දෙන්න අද කියන්න වෙලා නැහැ මේ වැඩසටහන කතාව අහගෙන යහගෙන ඉන්නකොට ඔයා එක තැනකදී සයිලන්ස් වෙන්න සයිලන්ස් වෙලා මේක එක ටෙක්නික් එකක් හරි මම කස්ටමර් යනවා සර් දවස් 365 තියෙන අවුරුද්ද මේ දවස් 365 සර් අකමැති දවසක් තියෙනවා කස්ටමර් බලන්නේ සර් මම අකමැති දවසක් තියෙනවා ඒ තමයි ජූලයි 22 ජූලයි 22 මම එනවට කැමති නෑ සර් ජූලයි මාසේ 22 ගැන මම කවුරුත් කතා කරන්නවත් කැමති නෑ සර් හේතුව මගේ හොඳම යාළුවා අපි දෙන්නා එකම අවුරුද්දක සම්බන්ධ වෙන්නේ සර් එකම අවුරුදු වල තමයි අපිට දරුවෝ ලැබුණේ මට දුව හම්බ වෙනකොට එයාට පුතු දෙන්නේ ට්වින්ස් තමයි एक ने सेल्स जॉब करे मामा पास से काल का इंश्योरेंस वाला यार दिखाया था ना कंस्यूमर सेलिंग वाले ही थे मैं बोला हितवाद यार यार न तो मैं कोई बात नहीं एक इधर ही आप एक इधर ही हरी क्रॉस अभी यार याद हुआ जुलाई माह से इसी देख मतलब मतलब रह पहल होते रह जुलाई माह से इसी देख कर අටයි කාලෙට මට කෝල් එකක් එනවා. එයාගේ වයිෆ් කි. මට හරි වෙනස් එයාගේ කටහඬ. එයා කිව්වා සරංජිත් මට කතා කරගන්න බෑ. ඉක්මනට ගෙදර එන්න කියලා. අපිට තේරෙන මොකක්ද ලොකු ප්‍රශ්නයක් කියලා. මම කෝකටත් කියලා වයිෆ් උදාගෙන ගියා. අපිට හිතා ගන්න බැරි වුණා වෙච්ච දේ. එයා මට කිව්වා රංජිත් ඇඩ්මිට් වෙලා හොස්පිටල් එකේ අපි හොස්පිටල් යන්නත් මට යන්න ඕන බලන්න කියලා. දරුවෝ දෙන්න ආච්චි අම්මත් එක්ක තියලා අපි හොස්පිටල් ගියා. අපි යනකොට ජීවිතේ නැති වෙලා යනවා. මට එච්චර එපා වෙච්ච දවසක් ජීවිතේ තවත් තේරෙන්නේ කාරණා දෙකක් වෙනවා එකක් මගේ හොඳම යාළුවා නැති වුණා ඒත් එකේ පවුල අනාථ වුණා හැබැයි මගේ යාළුවා මැරෙන එක මට නතර කරන්න බෑ හැබැයි මගේ පවුල අනාථ වෙන එක නතර කරන්න තිබ්බා රංජිත් කවදාවත් මං කියන්නේ ඇහුවේ නැහැ ඒ නිසා ඉන්ෂුරන්ස් එක ගත්තේ මං කොච්චර කියවත් රංජිත් ගත්තේ නෑ රංජිත්ගේ ප්‍රීමියම් එක 15000 යුනිට් මාසෙට මට අද හිතෙනවා ඇයි මං මගේ හොඳම යාළුවගේ ප්‍රීමියම් එක මං ගෙව්වේ නැත්තේ කියලා මං මේක පටන් අරන් ගෙවාගෙන ගියා නම් එක වෙලාවකදී රංජිත් ඒක බාර ගන්න තිබ්බා මං එච්චර අකමැති ඒ දවසට හේතුව මං කොච්චර අසාර්ථකද කියලා මට ඒ දවස් මතක් කරනවා. සර්ගේ කැල්කියුලේෂන් එක හරියට. සර් කියන ඉඩම් ගන්න එකත් හරියි. සර් කියන ෂෙයා මාකට් එකේ දාන එකත් හරියි. මේ ඔක්කොම හරියි. හැබැයි ඔය එකක්වත් වළංගු නැහැ සර්. අපි දන්නේ නැති වෙලාවක අපිට කෝල් එක එනවා. අන්නේ කෝල් එක වෙලාවෙදී අපිට ගෙදරට කියලා යන්න වෙලාවක් හම්බෙන්නේ නැහැ සර්. ඒ වෙලාවේ අපි යන්න ලෑස්ති නැත්තම් අපි ඉතුරු කරලා යන්නේ අනිත් මිනිසුන්ගේ දුක් ජීවිතවලට ලොකු දුකක්. ඔකේ. කතා කියන්න මට ලස්සනට කතා කියන එක නද නැද්ද මන් දන්නේ නැහැ. මට ප්‍රැක්ටිස් එක අඩුයි. හැබැයි මං හිතනවා ඔයගොල්ලන්ට प्रैक्टिस करो ලස්සනට කතන්දර කියන්න පුළුවන් එහෙනම් අපි කාරණා හතක් කතා කරා ගොඩාක් මේ ගැන කතා කරන්න පුළුවන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් උත්සාහ කරන්න ක්ලෝසින් තමයි එක්තරා විදියකට මාස්ටර් කරන්න ලොකුම ස්කිල් එක
මොකද අපි ගොඩාක් මහන්සි වෙලා හැමදේම කරලා ප්‍රොස්පෙක්ට් කරලා කස්ටමර් කන්වින්ස් කරලා සොලියුෂන් හදලා ක්ලෝසින් ෆේල් දුනොත් අපරාධයක් වෙයි මහන්සි. හැබැයි මතක තියාගන්න හැම එකම ක්ලෝස් කරන්න බෑ. කමන්නේ කොහොම හොඳයි. හැබැයි වට දිනු කරන්න පුළුවන්. හරියට නීඩ් ඇනලයිස් කරලා හරියට ප්‍රොස්පෙක්ට් කරලා හරියට නීඩ් ඇනලයිස් කරලා හරියට ඩිසයින් කරලා ක්ලෝස් කරන්න පුළුවන්. 3ට එකක් 4ට එකක්. ගුඩ් ලක්.